Rata Madina na kene, apen apawa dena kene, apen apawa rakina kene, apen apata langama kene, apen rata Madina na kene, apen reha. ವಂಶ ತೃತೀಯ ಭಾಗ ಕತುವರೆಯಾ ಮಾತರಗನೆ ಮೆಸೇ ಕಿಯಾಯಿ ಕುಲವತುನ್ಗೆ ಮಗದೇದ ದನವತುನ್ಗೆ ಬೆಂಗಾಲೇದ ಉಗತುನ್ಗೆ ತಕ್ಸಲಾವದ ಊ ಮಾತರ ದೇಶ ಮಮತ್ವ ಜಾತಿ ವಾತ್ಸಲ್ಯತ್ ಆಗಮ್ ಭಕ್ತಿಯತ್ ತಮ ದಿಲಿನಿನ್ ಸಲಕಣ್ಣಟ ಪುರುದು ಜನತಾವಕಗೆನ್ ಸದುಮ್ಲತ್ ಐತಿಹಾಸಿಕ ಪ್ರದೇಶೇಕಿ ವೆಲಿಗಮ ಸಿದ್ಧಾರ್ಥ ಇಸ್ಕೋಲೆ ಹೆದುವೆ ಮಾತರ ಸಮರವೀರ ಮೊದಲಿತುಮಾ ಮೊದಲಿತುಮಾಗೆ ಮೊಣುಬುರಾ ಮೊಂಟೆ ಗುಚ್ಚಾಯ ವಿಕ್ರಮ ලංකා හමුදාවෙන් බිහි වූ මුල්ම මේජවරුන් දෙන්නගෙන් එක්කෙනෙක් බදුල්ලත් දකුණු රටත් යාකර ඓතිහාසික ඇල්ල වැල්ලවාය පාර හැදූ ඇහැක්කාරයා ඔහු නම ඇහෙනකොටම දන්න මාතරම ලෙන්ගතු මොන්ටේගු මහත්තයා වැලිගම නගරාධිපති වෙලා සිය දේශපාලන ගමන පටන් ගන්නෙ 1936 දී 2018 දී සෙන්පති මොන්ටේගු ජයවික්‍රමගේ මුණුබුරා ලංකාවෙන් දෙවෙනි වැඩිම ඡන්ද ප්‍රතිශතය අරගෙන වැලිගම නගරාධිපති වෙනවා. ඒ වෙද්දී ඔහුට වයස අවුරුදු 31යි.
ලංකාවේ ලාබාලතම නගරාධිපතිවරුන්ගෙන් එක්කෙනෙක්. ඒ තමයි රෙහාන්. රෙහාන්. රෙහාන් ජයවික්‍රම. නගරාධිපති වෙලා පළවෙනි අවුරුද්දේ විතරක් රෙහාන් වැලිගම මාර්ග 42ක් සංවර්ධනය කරනවා. දෙවැනි අවුරුද්දේදී ඒ මාර්ග ගාන 62ක් දක්වා ඉහළ යනවා. තවත් මාර්ග ගණනාවක වැඩ මේ වෙනකොටත් කෙරෙමින් පවතිනවා. වැලිගම කසල කළමනාකරණය විද්‍යාත්මක කසල වර්ගීකරණ ව්‍යාපෘතියක් දක්වා වැඩි දියුණු කරන්නේ රෙහාන්. වැලිගම නගරයේ අනවසර ඉදිකිරීම් වලට පියවර අරගෙන වැලිගම ලස්සන කළේ රෙහාන්. වැලිගම ජනතාවගේ විතරක් නෙවෙයි වැලිගමට එන විදේශ සංචාරකයන්ගේ අයිතීන් වෙනුවෙන් පවා කතා කළේ රෙහාන්. වැලිගම නගර සභා සීමාවේ ව්‍යාපෘති වලින් කොමිස් ගැහිල්ල නවත්තලා ඒවා කරපු නගර සභා සේවකයන්ට නීතිය ක්‍රියාත්මක කළේ රෙහාන්. නගරාධිපති රෙහාන් වැලිගමට වැඩ කරද්දී පක්ෂපාත ජාති ආගම් ભેද සැලකුවේ නැහැ. ඒ හින්දම විපක්ෂයේ සම්පූර්ණ සහයෝගය පවා රෙහාන් දිනා ගන්නවා. රෙහාන් 2015 දී එක්සත් ජාතික පක්ෂයෙන් පූර්ණ කාලීන දේශපාලනයට ඇවිල්ලා 2018 දී වැලිගම නගරාධිපති වෙලා අවුරුදු දෙකයි. අද වෙනකන් රෙහාන්ගේ නම ඉස්සරහින් එකම එක වංචාවක් ගැන වැලිගම මිනිස්සුන්ගේ බදු සල්ලි හොරකමක් අපරාධයක් බලය අවභාවිතා කිරීමක් ගැන චෝදනාවක් නැහැ. ලින්කන් හෝන් කියන හොලන්ද ජාතිකයා මාතර ගැන මෙහෙම කියනවා. මාතර මිනිස්සු ස්වභාවයෙන්ම මුරණ්ඩුය. ඒ හින්දම වෙන්නේ නැති තමන්ගේ පක්ෂයේ නායකයන් පවා වැරදි මාර්ගයේ යනකොට ඊට එරෙහිව නොබියව හඬ නැගුවේ ඒ සටන් වලට මූලිකත්වයේ ගත්තේ රෙහාන්. දෙයනේ මේ අවුරුදු 25ක් නායකකම් කරලා දැන්වත් ඇති. මන්නම් කියන්නේ දැන්වත් මේක සජිත් මහත්තයර දෙන්න. එහෙම නැත්නම් එතුමා පක්ෂයක් කඩාගෙන ගියොත් එතුමා යන ඕනම් පක්ෂයකට යන්න අපි ඇස්ටි. පයසෙන් අඩු වෙන්නේ නැති. නමුත් මේ අපි ඇත්ත කතා කරන්නේ නැත්නම් කවුද මේ දේ කතා කරන්නේ? අගමැතිතුමාට ඉදිරිපත් කරපු ලියුමක් ගැන මහලේකම්තුමා කිව්වා මාතක සාකච්ඡා කරන්න ඕනේ කියලා. ඉතින් මම කියන්න තියෙන දේත් කිව්වා. මොකද මම ඉදිරිපත් කරේ ජනතා මතේ. ඉතින් ජනතා මතයට එහෙන් මම කිසිම දෙයක් කිව්වේ නැහැ කියලා තමයි මං හිතන්නේ. මගේ මතේ මං ගෙදර ගියත් වෙනස් කරන්නේ නැහැ. මට විනය ක්‍රියාමාර්ගය ගත්තත්ම වෙනස් කරන්නේ නැහැ. ඒ සටන් වල ප්‍රතිඵලයක් විදිහට පක්ෂ විනය කමිටු වලට පවා උත්තර බඳින්න සිද්ධ වුණත් රෙහාන් තමන්ගේ ප්‍රතිපත්ති පාවලා දුන්නේ නැහැ. ඒ තමයි රෙහාන්. මේ රටට ඕන රටට ආදරය කරන තරුණ ජව සම්පන්න වැඩ කරන අවංක නායකයෝ සහෝදරයෙක් වගේ මිනිස්සුන්ට අහුම් කර දෙන මහජන නියෝජිතයෝ ආදරයෙන් සාදරයෙන් මාතරක ආදරයෙන් සාදරයෙන් මාතරක ආදරයෙන් සාදරයෙන් මාතරක ආදරෙන් සාදරෙන් මාතරක ආදරෙන් සාදරෙන් මාතරක ආදරෙන් සාදරෙන් මාතරක ආදරෙන් සාදරයෙන් මාතරට අපෙන් රෙහාන් රෙහාන් අපෙන් රෙහාන් අපෙන් Oh,
Let's all come together and we can journey far.
අදරෙන්ව නගමු ජය ජය ഘോഷා හදින් හදා හිතින් හිතා නගර නගර ගම්මින් පාසා ඔබත් මමත් රටක් රටක් අදරෙන්ව නගමු ජය ජය ഘോഷා Let's all come together, we can journey far.
ತೃತೀಯ ಭಾಗ ಕತುವರೆಯಾ ಮಾತರಗನ ಮೆಸೇ ಕಿಯಾಯಿ ಕುಲವತುನ್ಗೆ ಮಗದೇದ ದನವತುನ್ಗೆ ಬೆಂಗಾಲೇದ ಉಗತುನ್ಗೆ ತಕ್ಸಲಾವದ ಊ ಮಾತರ ದೇಶ ಮಮತ್ವ್ಯಾತ್ ಜಾತಿ ವಾತ್ಸಲ್ಯಾತ್ ಆಗಮ್ ಭಕ್ತ್ಯಾತ್ ತಮ ದಿವಿನಿನ್ ಸಲಕನ್ನಟ ಪುರುದು ಜನತಾವಕಗೆನ್ ಸದುಮ್ಲತ್ ಐತಿಹಾಸಿಕ ಪ್ರದೇಶೇಕಿ ವೆಲಿಗಮ ಸಿದ್ಧಾರ್ಥ ಇಸ್ಕೋಲೆ ಹೆದುವೆ ಮಾತರ ಸಮರವೀರ ಮೊದಲಿತುಮಾ ಮೊದಲಿತುಮಾಗೆ ಮೊಣುಬುರಾ ಮೊಂಟೆ ಗುಚ್ಚಾಯ ವಿಕ್ರಮ ලංකා හමුදාවෙන් බිහි වූ මුල්ම මේජවරුන් දෙන්නගෙන් එක්කෙනෙක් බදුල්ලත් දකුණු රටත් යාකර ඓතිහාසික ඇල්ල වැල්ලවාය පාර හැදූ ඇහැක්කාරයා ඔහු නම ඇහෙනකොටම දන්න මාතරම ලෙංගතු මොන්ටේගු මහත්තයා වැලිගම නගරාධිපති වෙලා සිය දේශපාලන ගමන පටන් ගන්නේ 1936 දී 2018 දී සෙන්පති මොන්ටේගු ජයවික්‍රමගේ මුණුබුරා ලංකාවෙන් දෙවෙනි වැඩිම ඡන්ද ප්‍රතිශතය අරගෙන වැලිගම නගරාධිපති වෙනවා. ඒ වෙද්දී ඔහුට වයස අවුරුදු 31යි.
ලංකාවේ ලාබාලතම නගරාධිපතිවරුන්ගෙන් එක්කෙනෙක්. ඒ තමයි රෙහාන්. රෙහාන්. රෙහාන් ජයවික්‍රම. නගරාධිපති වෙලා පළවෙනි අවුරුද්දේදී විතරක් රෙහාන් වැලිගම මාර්ග 42ක් සංවර්ධනය කරනවා. දෙවැනි අවුරුද්දේදී ඒ මාර්ග ගාන 62ක් දක්වා ඉහළ යනවා. තවත් මාර්ග ගණනාවක වැඩ මේ වෙනකොටත් කෙරෙමින් පවතිනවා. වැලිගම කසල කළමනාකරණය විද්‍යාත්මක කසල වර්ගීකරණ ව්‍යාපෘතියක් දක්වා වැඩි දියුණු කරන්නේ රෙහාන්. වැලිගම නගරයේ අනවසර ඉදිකිරීම් වලට පියවර අරගෙන වැලිගම ලස්සන කළේ රෙහාන්. වැලිගම ජනතාවගේ විතරක් නෙවෙයි වැලිගමට එන විදේශ සංචාරකයන්ගේ අයිතීන් වෙනුවෙන් පවා කතා කළේ රෙහාන්. වැලිගම නගර සභා සීමාවේ ව්‍යාපෘති වලින් කොමිස් ගහිල්ල නවත්තලා ඒවා කරපු නගර සභා සේවකයන්ට නීති ක්‍රියාත්මක කළේ රෙහාන්. නගරාධිපති රෙහාන් වැලිගමට වැඩ කරද්දී පක්ෂපාත ජාති ආගම් ભેද සැලකුවේ නැහැ. ඒ හින්දම විපක්ෂයේ සම්පූර්ණ සහයෝගය පවා රෙහාන් දිනා ගන්නවා. රෙහාන් 2015 දී එක්සත් ජාතික පක්ෂයෙන් පූර්ණ කාලීන දේශපාලනයට ඇවිල්ලා 2018 දී වැලිගම නගරාධිපති වෙලා අවුරුදු දෙකයි. අද වෙනකන් රෙහාන්ගේ නම ඉස්සරහින් එකම එක වංචාවක් ගැන වැලිගම මිනිස්සුන්ගේ බදු සල්ලි හොරකමක් අපරාධයක් බලය අවභාවිතා කිරීමක් ගැන චෝදනාවක් නැහැ. ලින්කන් හෝන් කියන හොලන්ද ජාතිකයා මාතර ගැන මෙහෙම කියනවා. මාතර මිනිස්සු ස්වභාවයෙන්ම මුරණ්ඩුය. ඒ හින්දම වෙන්නේ නැති තමන්ගේ පක්ෂයේ නායකයන් පවා වැරදි මාර්ගයේ යනකොට ඊට එරෙහිව නොබියව හඬ නැගුවේ ඒ සටන් වලට මූලිකත්වයේ ගත්තේ රෙහාන්. දෙලියනේ මේ අවුරුදු 25ක් නායකකම් කරලා දැන්වත් ඇති. මං නම් කියන්නේ දැන්වත් මේක සජිත් මහත්තයා දෙන්න. එහෙම නැත්නම් එතුමා පක්ෂයක් කඩාගෙන ගියොත් එතුමා යන ඕනම් පක්ෂයකට යන්න අපි ඇස්ටි. අයසෙන් අඩු වෙන්නේ නැති. නමුත් මේ අපි ඇත්ත කතා කරන්නේ නැත්නම් කවුද මේ දේ කතා කරන්නේ? අගමැතිතුමාට ඉදිරිපත් කරපු ලියුමක් ගැන මහලේකම්තුමා කිව්වා මාතක සාකච්ඡා කරන්න ඕනේ කියලා. ඉතින් මම කියන්න දින දෙත් කිව්වා. මොකද මම ඉදිරිපත් කරේ ජනතා මතේ. ඉතින් ජනතා මතේට එහෙන් මම කිසිම දෙයක් කිව්වේ නැහැ කියලා තමයි මම හිතන්නේ. මගේ මතේ මම ගෙදර ගියත් වෙනස් කරන්නේ. මට විනය ක්‍රියාමාර්ගය ගත්තත්ම වෙනස් කරන්නේ. ඒ සටන් වල ප්‍රතිඵලයක් විදිහට පක්ෂ විනය කමිටු වලට පවා උත්තර බඳින්න සිද්ධ වුණත් රෙහාන් තමන්ගේ ප්‍රතිපත්ති පාවලා දුන්නේ නැහැ. ඒ තමයි රෙහාන්. මේ රටට ඕන රටට ආදරය කරන තරුණ ජව සම්පන්න උගත් වැඩ කරන අවංක නායකයෝ සහෝදරයෙක් වගේ මිනිස්සුන්ට අහුම්කම් දෙන මහා ජන නියෝජිතයෝ. ආදරයෙන් සාදරයෙන් මාතරක. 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 ආදරෙන් සාදරෙන් මාතරට අපෙන් රෙහාන් රෙහාන් අපෙන් රෙහාන් අපෙන් Baby, baby.
වෙලාවේ අපි විශ්වාස කරන්නේ එනිසා මා ඔබට ආරාධනා කරනවා ඔබ අසුන්ගෙන සිටින ස්ථානවලින් මදකට නැගිටලා ජාතික ගීය ගායනා කරන්නට සූදානම් වෙන්න ජාතියේ අභිමානය කියාපාන මේ අවස්ථාවට ඔබේ ගෞරව
जाति गौरव दगरी समहर निकटी उपहवि ओहेना कथाकर ඒකට පිළිතුරු මා මාස්ක එක පළඳගෙන කතා කරන්නට නොහැකි නිසායි මා පළඳින්නේ නැත්තේ. නමුත් ඔබට එවැනි ප්‍රශ්නයක් නැහැ. ඒ නිසා බොහොම කාරුණිකව මතක් කරනවා සෞඛ්‍ය ආරක්ෂිත ක්‍රමවේදයන් අනුගමනය කරන්නට කියලා. දැන් අප සූදානම් වෙන්නේ මට හැබැයි ඉතින් ආයෙමත් කියන්න වෙනවා ඔබට නැගිටින්න කියලා. ඒ තමයි අප ගෞරව කරන අපේ ආගම ධර්මය සිහිපත් කිරීම චාරිත්‍රානුකූලව සිදු කළ යුතුව තිබෙනවා. ඉතින් අපි දන්නවා මේ වන විට වැලිගම පුරවරේ ප්‍රහන් ඡය වික්‍රම මැද්දුන්ගේ ජයග්‍රහණයේ විජයග්‍රහණයක් කරන්නට බලාපොරොත්තු පෙරදරිව රැඳී සිටින ඔබ විවිධ ජන කොටස් වලට අයත් අය සිටින බව ඉතින් බෞද්ධ ඉස්ලාම් ඒ වගේම වෙනත් ආගම් අදහන බොහෝ පිරිසක් වැලිගම නගරය තුල ජීවත් වෙද්දී සහජීවනයේ පණිවිඩය අපි ලෝකයට මාර්ගගෙන යනවා වැලිගමින් අපි ආරාධනා කරනවා ඔබ අදහන ආගම සිහි කරන්නට මේ වෙලාවේ හුනස්ණින් මොහොතකට නැගිට ඒ කටයුත්තට එකතු වෙන්නට කියලා. ස්තුති ඔහොමම ඉන්න නැත්නම් ආයෙමත් මට කියන්න වෙනව නැගිටින්න කියලා මොකද එහෙම නොදින් අර නැගිටිනව වාඩි වෙනවා ව්‍යායාමයක් වගේ වෙයි මොකද අපි දන්නවා රටක් හැටියට අපි මේ විදියට හිස කෙලින් තියාගෙන ඉන්නේ අපේ වීරෝදාර රණවිරුවන්ට පින් සිද්ධ වෙන්නට කියලා ඕන් තමන්ගේ ජීවිත මේ මව් භූමිය වෙනුවෙන් කැප කරද්දී අපිට යුතුයකමක් තිබෙනවා මෙවැනි අවස්ථාවක ඕන් සිහිපත් කිරීම ඒ වගේම අපේ පාක්ෂිකයන් අපාතර නැති අය බොහෝ ඉන්නවා. ඉතින් ඒ සියලු දෙනාම සිහිපත් කරලා විරෝධාර රණවිරුවන් රටදේ සමය වෙනුවෙන් දිවිපිදූ ආදරණීය වීරයන් සිහිපත් කරන්නට විනාඩියක නිහඬියාවක් අපි දැන් ආරක්ෂා කරමු. සොටි ඔබට සමහරු තාම හිටගෙන ඉන්නවා ආයුමන්තක් නැගිටින්න ගියයි කියලා බයයිද කොහෙද අද ලස්සන හැන්දෑවක් හෙට නිවාඩු දිනය බොහෝ දිනෙකට ඉතින් මං හිතනවා මේ සති අන්තයේ ඔබට අමතක නොවන දිනය බවට අද දින අපිපත් කරන්නට සියලු කටයුතු සූදානම් කරලා තිබෙනවා. අපේ පක්ෂේ නායකයා සමගි ජන බලවේගයේ ආදරණීය නායකයා විපක්ෂ නායකතුමන්
අද ඔබ ආමන්ත්‍රණය කරන එක මම හිතන්නේ ඔබේ ජීවිතේ එතුමන් දැක ගන්නට ලැබීම එතුමන්ගේ කතාවක් අහන්නට ලැබීම ඔබේ ජීවිතේ මේ සති අන්තය තුල ලැබනා වූ ඊටම වටිනා අවස්ථාවක් බවට පත් වේවි. එමනම් ඒ කටයුත්ත අපි බලාපොරොත්තු පෙරදරිව රැඳී සිටින අතරතුරේ චිරාගත සම්ප්‍රදායනුකූල සිරිතට මුල් තැන දෙමින් අප දැන් සූදානම් වන්නේ මේ මංගල ප්‍රදීපය පහන් කිරීමේ අවස්ථාව උදා කර ගන්නටයි. මේ වෙලාවේ අපිට දකින්න ලැබෙනවා අපේ රෙහාන් ඡයවික්‍රම මැතිතුමන්ගේ ජයග්‍රහණය විජයග්‍රහණයක් බවට පත් කරන්නට අවශ්‍ය ශක්තිය ලබා දෙන්නට වැලිගම ආසනය පුරා විසිරී පැතිරී සිටිනා වූ අපේ ආදරණීය පාක්ෂිකයන් ඉතාමත් ඕනෑ කමින් අත්වල බැඳගෙන සිටිනවා. ඒ අතරට අප දකිනවා විශාල ආරාධිත අමුත්තන් පිරිසක් එතුමන්ට සුබ පතන්නට බලාපොරොත්තු වෙන එතුමන්ගේ ජයග්‍රහණය වෙනුවෙන් අද දවසේදීත් රැඳී සිටිනවා. අපි එහෙමනම් සූදානම අද අපහා එක්වන මේ මොහොතේ එක්ව සිටින අමුත්තන්ගෙන් මංගල ප්‍රදීපය පහන් කරලා අපේ කටයුත්ත ආරම්භ කරන්නට මා මුලින්ම ආරාධනා කරනවා වැලිගම නගර සභාවේ ගරු උපනගරාධිපති මින්හාජ් මැතිතුමනි ඔබතුමන්ට ඒ වගේම ප්‍රාදේශීය සභාවේ විපක්ෂ නායක කණ්ඩායම් නායක නලින් නිශාන්ත මැතිතුමනි ඔබතුමන්ට අපේ ගෞරවනීය ආරාධනය අද දවසේ මංගල ප්‍රදීපය පහන් කිරීම සඳහා ඒ වගේම ආසන කලමනාකරු ආනන්ද දලුවත් මහතාටත් අපේ ගෞරවනීය ආරාධනය සෞභාග්‍යයේ පහන් සිලුවක් දල්වා මේ කටයුත්තේ සමාරම්භය සනිටුහන් කරන්න ඒ වගේම හිටපු දකුණු පළාත් සභාගාරු මන්ත්‍රී අපාතරින් සමුගත් ජනදාස ගුණවර්ධන මැතිතුමන් සිහිපත් කරලා එතුමන් වෙනුවෙන් අද මේ අවස්ථාවට එක්ව සිටින එතුමන්ගේ භාර්යාව මොනිකා වීරරත්න මහත්මියටත් අපේ ගෞරවනීය ආරාධනය ඒ වගේම ප්‍රාදේශීය සභාවේ මන්ත්‍රීතුමන්ලා විශාල පිරිසක් අපිත් එක්ක එකතු වෙලා ඉන්නවා. ඒ සියලු දෙනාමත් අපි බොහොම ගෞරවයෙන් සිහිපත් කරමින් ආරාධනා කරනවා සෞභාග්‍යයේ පහන් සිලු දැල්වීම සඳහා. ඒ වගේම වැලිගම නගර සභාවේ නාගරික මන්ත්‍රීවරුන් මන්ත්‍රීවරියන් අද අප සමගින් එකතු වෙලා ඉන්නවා. ඒ අයටත් අපි නම් සඳහන් කරන්නේ නැතිවම ආරාධනා කරනවා සෞභාග්‍යයේ පහන් සිලු දැල්වීම සඳහා. ඒ වගේම කඹුරු පිටිය ආසන සම්බන්ධීකාරක අනිල් සෙනවිරත්න මහත්මයාටත් අපි ආරාධනා කරනවා මංගල ප්‍රදීපය පහන් කරලා මේ වටිනා අවස්ථාවේ සමාරම්භය සනිටුහන් කරන්නට. ඒ වගේම වැලිගම ආසනය තුල චන්දපොල නියෝජනය කරන චන්දපොල නායකයින් අද අපිත් එක්ක එකතු වෙලා ඉන්නවා. ඒ අයගෙනුත් එකයි බැගින් චන්දපොලක් නියෝජනය කරමින් මංගල පහන් සිලුවේ සිලු දැල්වීමේ අවස්ථාවට එකතු වෙන්නට කියලා ඒ අයගෙනුත් අපේ ගෞරවණීය ආරාධනාව අපි මේ වෙලාවේ සිදු කරනවා. එහෙමනම් ඒ ආරාධිත අමුත්තනේ ඉදා ඉක්මනින් පැමිණ සෞභාග්‍යයේ පහන් සිලු දැල්වා අපේ මේ සුන්දර කටයුත්ත ආරම්භ කරමු. අපේ පහනක් දැල්වන්නේ ආලෝකයක් බලාපොරොත්තු වෙන. ඉතින් මේ පහන් දැල්වීමෙන් ආලෝකය උදා වෙලා අඳුර නැසී යනවා වගේ අපි ප්‍රාර්ථනා කරනවා
अब आदरणीय जनता गैटलू प्रश्न निराकरण आवेश नायक पहाल बलापुर मल पलगा पीलिवान आदरणीय तरुण नायक अब बलापुर मे पहान सिलुवल आलोक मेन आलोक मत्वाक्य प्रार्थना मे विलावे पेरदरी ये गौरवनीय अब आराधित अमुतन सुरतीन मंगल पहान सिलु दलवे मोहत अब एक सिटीनेमनाम अब स्तुतिवंत अद अब आराधना पिलिगेन मंगल पहान सिलु दलवी मसदा अपहा अत्वल बेंद गानिपू ये आराधित अमुतन सिलु दिनाटम देन हेमनाम अब खालवेला नोगेन पेमिन सिटीन ओब सिलु दिनाम एवागे अमुतन सिलु दिनाम पिलिगेनीमे काटेतट एकतु वेन्नटाय सूदानम वेन्ने मेन हेमनाम अद दवसे ओबट तवत् अमतक नोवन नायकेकु वेलिगम नगर सभा जनता गटल वलट जनता प्रश्न वलट एक हंड नगा कथा कर जनता कैपन आदरणीय अभी नागरिक मंत्री तुमने जानक विमल शेखर मैं तुमने अभी उबुदम आराधना करम पिलिगनी सदहा अभी वेड करना हो नमूद माइक वेड करानी नहीं है जानक विमल शेखर मेतुमनी पिलिस पिलिगन्नट मासतु मागे माइक्रोफोन ओबट देनवा स्तुति शुभ संध्यावक सियलु दिनाटम माहिता पिलिगनीमट मत्तेन सुलु वचन स्वल्पयक ओब हमुवे प्रकाशन पत् करनवा मोकद ඔබ සියලු දෙනා අද මේ අවස්ථාවට පැමිණ සිටින්නේ ඇයි කියන එක මා හිතන්නේ ඉතිහාසයේ පුරාවට ගත්තම වැලිගම ආසනේ විශාල මන්ත්‍රී පුරප්පාඩුවක් තිබුණා අපේ වැලිගම ආසනයට ගරු සෙන්පති මොන්ටේ ජයක්‍රමයන් පස්සේ महिंद विजयशेखर पस्े एवगेम मधुरपाल एद्रवीर पस्े विशाल पुरापाड़ को आसन वग की शिवक हिटीन माहिदे से मोटे जैविक्रम के परंपरावे तमिन पुरुकम रेहान जय विक्रम की मम ओब मेतने तमुनाट से मोटे जय विक्रम मेतुमान के नमुत महिता मेतन बेलूम सिया देशपालने परणत भावेन्तम मेतन बहुत अक्सीवे इम परंपरा पैतन से मोटे जय विक्रम मेतुमागे मुनपुरा रेहान जय विक्रम अपे वेलिगम आसनेट महिताने हितामात्म अत्यावश्यम पुद्गलेक्यावरदी एक रेहान जैविक्रम गत्तम केलिंग मेडकरण केलिंग कथाकरण
විශේෂයෙන්ම කියන්න ඕන මා හිතන්නේ ගරු සජිත් ප්‍රේමදාස මැතිතුමන් නායකත්වයෙන් අවශ්‍යයි කියලා දකුණේ වීරයෙක් වශයෙන් නිර්භයව රනිල් වික්‍රමසිංහ මැතිතුමන්ට අභියෝග කරපු එකම තරුණ නායකයෙක් කිව්වොත් නිවැරදි මා හිතන්නේ ඔබ තමුන්ගාසිය සියලු දෙනාම දන්නවා එතුමන්නේ කරපු විරෝධාර ක්‍රියාවලිය ප්‍රතිපලයක් වශයෙන් තමයි අද සජිත් ප්‍රේමදාස මැතිතුමා විශේෂයෙන්ම මතක් කරන්න ඕන නායකත්වයට පත් වුණේ එතුමා තමයි මුලින්ම අභියෝගය කරලා ලාබාල පයිදන් වැලිගම නගර සභාවේ සභාපතිවරයා වශයෙන් නිර්භයව තමයි ඒ අභියෝගය කරේ ඒ නිසා අපේ යුතුයකමක් තියෙනවා නියත වශයෙන්ම මේ වැලිගම ආසනයේ සමගි ජන බලවේගයේ ප්‍රධාන සංවිධායකයා වශයෙන් රහන් ජයවික්‍රම මැතිතුමාට මේ දුරකතනයෙන් තරඟව දින අවස්ථාවේ අංක 10න් අංක 10න් තරඟව දින එතුමා ඉදිරියේ කතිරයක් ගැසීම අපි වැලිගම ආසනයේ සීළු දිනාගෙම යුතුයකමක් හා වගකීමක් කියලා මම විශේෂයෙන්ම ප්‍රකාශ කරන්න ඕනේ. ඒ විතරක් නෙමෙයි රහන් ජයවික්‍රම කියන්නේ ලාබාල තරුණ නායකයෙක් වුණාට දේශපාලනයේ ලදරු අවස්ථාවේ පවතුනාට වැලිගම නගර සභාවට අහම්බෙන් හම්බුණු හොඳ සම්පත් සම්පතක් හැටියට මා කියන්නේ මා හිතන්නේ අද වර්තමානයේ ගත්තම සියලුම ඔය ප්‍රාදේශ සභාවල නගර සභාවල ඉන්න සභාවතුරින් ගත්තම මා ඉතම්ම කියන්න කැමති එතුමාලා කොමිස් මුදල් වලට යට වෙලා අල්ලස් වලට යට වෙලා දූෂණයෙන් පිරිච්ච සභාවතුරේ පිරිසක් තමයි ඉන්නේ. නමුත් මිත්‍රවරුනි අම්මේ තාත්තේ සහෝදර සහෝදරවරුනි මම හිතන්නේ රහන් ජයවික්‍රම චරිතයට වඩා හාත්පසින්ම වෙනස්. එතුමා මේ වැලිගමට ඇවිල්ලා තියෙන්නේ එතුමාගේ සල්ලි හම්බ කරන්න එවුගාගේ සාක්කුව තර කරන්න නෙවෙයි. එතුමා ඇවිල්ලා ඉන්නේ එතුමාගේ සාක්කුවේ තියෙන සල්ලි ඔබතුමන්ලාට වියදම් කරන්නයි ඇවිල්ලා තියෙන්නේ. මම හිතන්නේ ගත්තම ඉතිහාසයේ ගත්තම මේ වැලිගම ආසනේ සංවිධායකවරුන් මේ සාක්වල සල්ලි අපේ අහිංසක දුප්පත් ජනතාවට වියදම් කරපු ඉතිහාසයක් මම දැක්කේ නැහැ. සමාර කීප දෙනෙක් හිටියා නමුත් මෙතුණා තරුණ නායකයෙක් වශයෙන් මේ වන විට වැලිගම ආසනේ පුරාවටත් මාතර දිස්ත්‍රික්කයේ පුරාවටත් ඒ තමන්ගේ සාක්කුවේ පොකට්ටුවේ තියෙන සල්ලි විඳන් කළා තමයි මේ ඔබ තමුන්නාසලා හමුට ඇවිල්ලා මේ ජනතාවගෙන් මනාපයක් ඉල්ලන්නේ ඒ කියන්නේ එතුමා ගත්තම හැමදාම ඕනම කෙනෙක් ඇවිල්ලා මොනවා හරි ඉල්ලීමක් කරාම එතුමාට පුළුවන් පරිමාණයෙන් ඒ ශක්තිය ධෛර්ය දෙනවා මම හිතන්නේ හිතට එකඟව කතා කරොත් මෙතන ඇවිල්ලා තියෙ වගේ පුද්ගලයන් එතුමාලා දන්නවා එතුමාගේ කාර්යභාරය මොකද්ද කියලා. ඒ වගේම මා හිතන්නේ එතුමාව ලාබාල වුණාට වැලිගම නගර සභාවට පත් වෙලා ඒ වැලිගම නගර සභාවේ නගර කලාපය තුල අතිවිශාල සංවර්ධන යෝජනා ක්‍රම විශාල වශයෙන් වැලිගම නගර සභාවේ මම හිතන්නේ මට කෝටි දෙකකට වැඩි ආසන්න පුළුවන් මේ කුඩා කාල සීමාවේදී මම හිතන්නේ ඉතිහාසයේ කිසිම නගරාධිපතිවරු කරන්න බැරි විශාල වැඩි කොටසක් කරා මම මේ ටික කියන්න ඕන ඔබතුමාලා සමහරලාට අහනවා කවුද මේ රෙහාන් මොනවද කරන්නේ මොනවද කළේ ඒක ඔබතුමාලා දැනගන්න ඕන රෙහාන් කියන්නේ තාම ගමට හරියට ගියේ නැතුණාට ඔබතුමාලා දැනලා ඇති මාධ්‍ය සිරස මාධ්‍ය ජාලෙන් එහෙම ඉතාමත්ම සටන්කාමීව ඒ බඩසටහන් වල නිලමින් ලංකාවටම ප්‍රසිද්ධ චරිතයක් බවට පත් වුණා මම හිතන්නේ හෙට රෑ 7 වෙනකොට සටන වැඩසටහනට සම්බන්ධ වීට නියමිතයි ඔබලා බලන්න නතුමා එතුමාගේ කතා ශෛලිය මොනවද කුඩා කෙනෙක් වුණාට ඔහුගේ ඉතාමත්ම හොඳ පැඩපිලිවක් තියෙන පුද්ගලයෙක් වුණේවලුදි මා මේ ටික කියන්න ඕන නිසා ගරු සෙන්පති මොන්ටේව් ජයවික්‍රම මැතිතුමාගේ පරම්පරාවෙන් ගරු නිරංජන් රංජන් විජේරත්න මැතිතුමාගේ පරම්පරාවෙන් පැවතෙන පුරාණන්ට අප විශේෂයෙන් ඉල්ලා සිටින්නේ නිරන්තරයෙන්ම නායකත්වය ඕන නැහැ කියලා නායකත්වයට චෝදනාවක් එල්ල කරමින් මේ පක්ෂයේ වෙනුවෙන් කතා කරපු එකමක ලාබාල මන්ත්‍රීවරයායි කියන එක මා නැවත වතාවක් මතක් කරමින් මේ අවස්ථාවේදී අපගේ කොඳු නාරටිය බඳුන්නු අපට හැමදාම අපිත් එක්ක ශක්තියක් ධෛර්යයක් දෙන අපිත් එක්ක එන මේ විශේෂයෙන්ම මේ හැමදාම අපිත් එක්ක විශේෂයෙන්ම මම අගේ කොට සලකනවා ඒ වගේම පිළිගන්නේ මේ කතාව ආරම්භ කරමින් මේ අවස්ථාවට තපමිණ සිටින
හිටපු පළාත් සභා මන්ත්‍රී වත්මන් හක්මන ආසනයේ ප්‍රධාන සංවිධායක රංජිත් මුණසිංහ මැතිතුමා ආදරෙන් ගෞරවයෙන් පිළිගන්නවා වැලිගම නගර සභා සභාපතිතුමා ඇතුළු නාගරික නගර සභා මන්ත්‍රී මණ්ඩලයේ ආදරෙන් ගෞරවයෙන් පිළිගන්නවා ඒ වගේම මා හිතන්නේ වැලිගම ආදේශ සභාවේ විපක්ෂ නායක නලින් නිශාන්ත මැතිතුමා ඇතුළු ආදේශ සභා මන්ත්‍රී ආදරෙන් ගෞරවයෙන් ඒ පිට එක්ක අවස්ථාවේ ආණ්ඩු බලයක් නැති වුණත් හැමදාම නිර්භීතව නිර්භයව එඩිතරව අපිත් එක්ක ගමනක් යන මේ අපිත් එක්ක හැමදාම අපි අගය කරන අපේ සමගි ජන බලවේගයේ ඉන්න වැලිගම ආසනයේ සෑම චන්දබල හැටියට හරි වාසනාවන්තයි අපි වගේම මං හිතන්නේ අපේ වැඩි හිතාම වාසනාවන්තයි මොකද මම එහෙම කියන්නේ සෙන්පති මොන්ටේගු ජයවික්‍රම මැතිතුමන් පිළිබඳව මම අටුවා ටීකා ටිප්පණි කියන්නට අවශ්‍ය වෙන්නේ නැහැ රටට වැඩ කළ නායකයන් අතර එවැගේම රාජ්‍ය නායකයත් එක්ක එකට ඉඳගෙන ජනතාවට සේවය කරන්නට පිළිවන් නායකෙක් වෙද්ද සිටියාද ඒ මොන්ටිගු ජයවික්‍රම මැතිතුමන් ඉතින් එතුමන් අප අතර නොහිටියා අපිට ඉතිරි කරලා ගිහිල්ලා තියෙනවා ඒ පරපුරේ කෙනෙක් එතුමන් පිළිබඳව තැබූ විශ්වාසය වර්තමානය තුළ අපිටත් තබන්නට රෙහාන් ජයවික්‍රම මැතිතුමන් ඉදිරියේදී හැකියාව තිබෙනවා මං හිතුවා නිකන් ඉන්නකේ අප්පුඩියක්වත් ගහවි කියලා නෑ නෑ ඕවා තියාගන්න තව පස්සට ඕන වෙනවා නේ නායකයෝ වෙනකොට තියාගන්න මෙන්න වැලිගම හදන්න තවත් ඉතාමත්ම ප්‍රබල වෙහෙසක් දරන වැලිගම ආසනයේ එහා කොනේ ඉඳලා මෙහා කොනටත් මෙහා කොනේ ඉඳලා එහා කොනටත් එතුමන් නොනේ නැහැ එතුමන්ගේ වාහනය දැක්කත් මේ යන්නේ එතුමන් කියලා දන්නා වැලිගම ජනතාවට ආදරණීය වැලිගම ප්‍රාදේශීය සභාවේ ප්‍රධාන සංවිධායක විපක්ෂ නායක නලින් නිශාන්ත මැතිතුමනි අපි ආරාධනා කරනවා මේ ආදරණීය ජනතාව ආමන්ත්‍රණය කරන්නට නියෝජනය කරන තුමා ඒ වගේම මා හිතවත්
එවැගේම මා හිතවත් වැලිගම නගර සභාවේ ජේෂ්ඨතම නාගරික මන්ත්‍රී ජානක විමලසේකර මැතිතුමා එවැගේම වැලිගම නගර සභාවේ කාන්ත මන්ත්‍රීතුමා එවැගේම අපගේ සාගරිකා මන්ත්‍රීතුමිය වැලිගම ප්‍රාදේශීය සභාවේ අජ්බාල් මැතිතුමා उपदेस्तीवसन මෙවැනි කරුණු ප්‍රකාශ කර ඇත්තේ තමන් බියවැද්ද වීමට බව රෙහාන්ඩී විජේරත්න ජයවික්‍රම මහතාගේ අදහසයි. තමන් දේශපාලනයේ වහල් කරුවෙකු නොවන බව අවධාරණය කරන ඔහු තමන්ට එරෙහිව පක්ෂය මගින් ගන්නා විනයානුකූල ක්‍රියාමාර්ගවලට හිස නොනමන බවද අවධාරණය කරනවා. අයිබුවන් වනකම් අස්සලාමු අලයිකම් මත් මේක සජිත් මහත්තයර දෙන්න. එහෙම නැත්නම් එතුමා පක්ෂයක් කඩාගෙන ගියොත් එතුමා යන ඕනම් පක්ෂයකට යන්න අපේ
Yeah.
Thank you.
Thank you.
ඔබතුමාගේ දීගලෙක්ගේ බලගෙවල් උනාද කරෝනා ජයලාගේ
Yeah,
Oh,
තපසීමා සහිත පිළිසිත අපේ සංවිධායකතුමා රංචාගේකමතුමා ආරාධනා කරගෙන්නේ නමුත් අපිට වෙනවා අපි ආපු විදස නායකතුමා ඉදිරියට අදට බොහෝ දෙසක් ඒකීකීක වලින් ප්‍රකට ඔපඩේ ඉන්නා නායකතුමා විනුවෙන් වැලිකම මේ අවස්ථාවත් එක්ක ඉදලා ඉන්න අපේ ව්‍යවස්ථාව සංවිධානය කරපු අපේ වැලිකම නගරාධිපතිතුමා රහන් චේවිකතුමාට ඔබ අත්පුරස්සන් අදට ලබා දෙන මේ වැලිකම සංවිධානය ශක්තිය එවන මාධ්‍යයේ අමරිකාතේ සමුද්‍ර සහෝදරිය අද දවසේ පුරාවෘත්ති මාධ්‍යයේ අපි අකුරසෙන් පටන් අරගෙන දෙවියාය මත ඊට පස්සේ කබුල්ටිය දෙවියන් මාධ්‍යයේ ඊට පස්සේ වැලිකම ඊට පස්සේ අපි ගාමේ කඩුව සමුද්‍ර නායකයෝ මාත් සහභාගී අපි රත්නමයන් හිමිගේ නිලදී චරිතා බලබල ඒකාශ වෙනවා මේ නම කඩේකවත ඒක තමයි යථාර්ථය ඒක තමයි ඇත්ත ජාති ආගම් කුල පක්ෂ පාත පාත බෙදිකතරව මේ රටේ ජීවත්වන සියලු දමිග මුස්ලිම් කියන හැම ජනකතුසක්ම හැම ආගමක් අදහන ජනතාව හැම ජාතියක් නියෝජනය කරන ජනතාව මේ ආදරණීය නායකයාට ඒක රැස් වෙනවා ඒකට හේතුව නව දැක්මක් එක මේ රටේ මිනිස්සු බලාපොරොත්තු වෙන අනි වෙනස ඇති කරන්නට ඒ ආදරණීය නායකත්වයේ සූදානම් දිවංගත ජනාධිපති රණසිංහ ප්‍රේමදාස වෙතින් මේ රටේ අධ්‍යක්ෂක චලසමිය චලසෝය නැවතත් මේ රටේ නිර්මාණය කරන ආදරණීය නායකත්වයේ එයයි නැති වෙයි මිනිසුන් ඇති හැකි මිනිසුන් බවට පත් කරපු තව ආදරණීය පියාණන් මේ රටේ ගෙනියපු වැඩ පිළිවෙල ඒ නිරන්තර තනසිත ඉදිරියට ගෙන යන්නට ඒ ආදරණීය නායකයා සූදානම් මේ රටේ සංඝ පිටුවේ කුලිකම් කරන පංච මහා බලවේගයන් එක්ක එකට ඉඳගෙන මේ රටේ දුක් විඳ මිනිසුන්ගේ දුක කඳුර වේදනාව හඳුනාගත්තු නායකයෙකුගේ අවශ්‍යතාවය අපිට ඒ කාලය දැන් උදා වේ හමාවේ එනිසා මේ තමයි මේ රටේ හැම ජනකොටසක්ම මෙතුමා වටා රොද බෙදගත් එවනම් ආදරණීය අපේ කාන්තේ සම්බුත් සමුදේ ඔබ ලබන මාසෙ පසු විදාත ඡන්ද මැදස්ථානෙට ගෙහෙලා සමගි ජනබල වේගයේ ලබන දුරකතරේ ඉදිරියෙන් කතරේ ගහලා වැලිගම පමණක් නෙවෙයි මාතර පමණක් නෙවෙයි මුළු ලංකාවම වැඩිම ඡන්ද වලින් මේ දුරකතරේ දිනන විට ඔබ පතන ඒ ආදරණීය සදුරු මිනිසා මේ රටේ අගමැති කිරීමේ අයිතිය අගමැති කිරීමේ රෝගීම වැලිගම ඔබට බාර දෙන්න. එහෙමනම් අපි ඔබට මේ ඊටකම සහභාගී වෙන්නට ආරාධනා කරමි. වේදිකාවට අපි ආරාධනා කරනවා ඒ ආදරණීය සදුරු නායකයාට. දිවංගත ජනාධිපති රණසිංහ ප්‍රේමදාස වෙතින් ඉතිහාසයේ ලස්සන ගීතයක් කියුවා. ලස්සන ගීතය ගානා කරා එචා ජෝතිපාල මහතා. සමගන මුතුමේ සේරිපද සිවසිඳ උදා ඉර පායයි. එවනම් ලබන මාසේ පස්වෙනිදාට ඔබ තමන් ආශ්‍රලා දුරගතමේ දේහයෙන් කතරේ ගහලා ලබන මාසේ 6 වෙනිදාට සමනෙන මුතුමේ සේරිපද සිවසිඳ පායන උදා ඉර වෙලකම් කියන ඔබේ ආදරණීය නායකයා සමගි
මාතර දිස්ත්‍රික් කණ්ඩායමේ අප හිතාදර සිසු අපේක්ෂක කුමණ්ඩා වන කපිල ගමගේ නිර්මාණය චතුර ගලම්පත්ති මැතිතුමනි මසුත මැතිනියනේ සැම්සන් සිල්වා මැතිතුමනි रवि कुमार रंजित नगर सभा प्रादेशिक सभा मंत्री कुमार मंत्री जुनिया अपेक्षक कुमार अपेक्षक ग्रामीय नागरिक कलापीय नायक नायिका न्यवस्था सहभागी दयाकर हितादर मौवरुणी सहोदर सहोदरी मातृ दिशिखे आसन मटमें प्रतिवर्ण व्यापार अवसान रश्मिगम प्रतिवर्ण अभी अवसान प्रारंभ करे अपुरस्य इन पशु दिनिया इन पशु हमन युक्तिय साधारण विनुवे पेनी सिटिमिन
අපිට අති දක්ෂ කණ්ඩායමක් සිටිනවා. ඒ අති දක්ෂ කණ්ඩායමට මුත්‍තික පතිරණ රැකතුමා නායකත්වයේ ලබා දෙමින් කපිල ගරුගේ චතුර ගණන්පත්ති පසුගා සම්සන් සිල්වනා දොළගේ රවි කුමාර රංජිත් ගුණසිංහ ඇතුළු මේ කණ්ඩායම දැඩි ප්‍රයත්නයක් දරලා මෙවර මාතර දිස්ත්‍රික්කයේ ඓතිහාසික ජයග්‍රහණයක් ලබනකොට රෙහාන් ජයවිකුණ මැතිතුමා සනිත් ප්‍රේමදාස සමග මැති සභයට පත් වෙනවා නුවන්මානයි කියන එක අපේ ප්‍රකාශයෙන් හිතාගෙන ඉන්නෝනේ අදවන විට රටේ ආර්ථිකය භයංකාර මට්ටමකට ඇදගෙන තියෙනවා. වැඩි දියුණු ප්‍රමාණයෙන් උඩ එන්න නම් අපිට සිද්ධ වෙනවා රට තුළ ආර්ථික පුනරුදයක් ඇති කරගන්න. අද ආර්ථිකයේ අඩපණ වෙලා ආර්ථිකය විද වැටිලා ආර්ථිකය කඩා වැටිලා මෙවන් තත්ත්වයක් තුළ ලෝකයේ සියලුම රටවල් අනුගමනය කරන්නේ ජනතාවගේ අතට මුදල් ලබා දීලා ඒ තුලින් පාරිභෝජනය ආයෝජනය ඉදිරි කිරීම ප්‍රවර්ධනය කරලා කඩා වැටුණු ආර්ථිකය ගොඩනැගීමයි. ලෝක නායකින් තම තමන්ගේ රටවල් වල ක්‍රියාත්මක කරන්න. 1929 සිට 33 දක්වා ලෝක ආර්ථික අවපාතයක් තිබුණා. ඒක ඉංග්‍රීසි භාෂාවෙන් හැඳින්වුවේ The Great World Economic Depression. මහා ලෝක ආර්ථික අවපාතය. ඒ කාලේ ඇමරිකාවේ ෆ්‍රැන්ක්ලින් ඩෙලානෝ රූස්වෙල්ට් ජනාධිපතිතුමා ඇමරිකාව ගොඩනැගත්තේ කොහොමද? නිව් ඩීල් කියන ව්‍යාපෘතිය හරහා. පොදු ජනතාවගේ අත්දැකීම් සරු කරා. පොදු ජනතාවගේ අත්දැකීම් සරු කරනකොට ආයෝජනය, පාරිභෝජනය ඉදිරි කිරීම තුළින් කරාරු ආර්ථිකය පණ ගැන්විලා උඩට දශක ගණනාවකට පස්සේ අද ලෝකයේ තිබෙනවා 1920 ගණන් වල තිබුණු ආර්ථික අවපාතයට දැකිය වඩා දරුණු ආර්ථික අවපාතය. ඒ තමයි කොවිඩ් නිසා නිර්මාණය වුණු ආර්ථික අවපාතය. දැන් අද දවසේ මොකද ලෝකයේ බොහෝ රටවල් කරන්නේ? ආර්ථික විද්‍යාඥයින්ගේ විශේෂඥයින්ගේ උපදේශමද ඒ අය තම තමන්ගේ ආර්ථිකයට මුදල් පොත්ව කරන මුදල් යොමු කරන ඇයි එහෙම මුදල් පොත්ව කරන්නේ? මිනිස්සුන්ගේ අපට මුදල් ලබා දෙන්නේ ඇයි? මිනිස්සු වෙන වියදම් කරනකොට පරිභෝජනය ආයෝජනය ඉදිරි කිරීම කරනකොට ඉබේටම ආර්ථිකය උඩට යනවා. ලෝකයේ රටවල් එසේ කරන්නේ නොකරන එකම රට ශ්‍රී ලංකාව. ඇමරිකාවේ ඇමරිකානු ඩොලර් ට්‍රිලියන් 2.3ක් රටේ දේශීය හා
එක්සත් රාජධානී මුදල්පතිතුමා එක්සත් රාජධානී සියලුම කොම්පැනිවල සියලුම පෞද්ගලික කර්මාන්ත ශාලාව සේවක වැටුප් වලින් 180ක් එංගලන්ත ආණ්ඩුව දරනවා එක්සත් රාජධානිය දරනවා 120යි ආණ්ඩුව වැටුප් වලින් දරනවා මොකද හේතුව මිනිසුන්ගේ අතට සල්ලි ලබා ගන්නවා බංග්ලාදේශයේ මොකද වෙන්නේ බංග්ලාදේශයේ පෞද්ගලික අංශයේ රැකියා කරන සියලු දෙනා ආණ්ඩුව පඩියෝ මාස 6ක් පඩියෝ ඉන්දියාවේ මොකද කරන්නේ ඉන්දියාවේ ජන සමාජයේ අසරණ කොටස ඉන්දියානු රජයේ මූල්‍ය සහනාධාර ශක්තිය ලබා ලෝකෙ රටේම මෙහෙම කරනකොට අපේ රටේ ආණ්ඩුව උඩ බලන් ඉන්නවා 5000යි කෑලි දෙකක් දීලා ඒ අය හිතනවා වැඩේ හරි කියලා මිත්‍රවරුනි දැන් මේ දවස්වල නාලිකාවක් දැම්මොත් ඒ අය කරන්නේ සලිම් ප්‍රේමදාසට සමි ජන බලවේගයක් මඩගා ඒ මොකද අපි සැලසුම් කරලා තිබෙනවා ආර්ථික විශේෂඥින්ගේ උපදෙස් මත ඒ අයගේ උපදෙස් ලබාගෙන අපේ මාතෘභූමියේ අසරණ කොට්ටාස කුලි වැඩ කරන ඇත්තු දිනපතා ලේඛනයක් ලබන අසරණ ජනතා स्वयं कटिया करना पुत्र घर किया करने वाली जनता ग्रामीय नागरिक दुर्मतु मिटन में घोटा से रटे आर्थिक के गुणने के लिए मसकट किसी का गाने लगा दी ने योजना व अभी इतनी बात कर लगी है ना ඔබතුමන්ලා ඔල්වට සම්දුන්නට අද ප්‍රතිවිරුද්ධ දේශපාලන පක්ෂ සියල්ල එකට එකතු වෙලා මේ 20000 සැලස්මට පහර ගන්න දැන් හැමදාම කරන්නේ 20000 දොස් කි ඒ අතට 23ක්වත් නැහැ ඒ අයට තියෙන එකම 23 තමයි සජිත් ප්‍රේමදාසගේ 20000 ගැරහීම නික්තරුනේ මම තමුන්නාසයට කියන කවදේ විරුද්ධවාදීන් කුමක් කිව්වද විරුද්ධවාදීන් කුමන කුහක කතා ඊර්ෂ්‍යා කරන කතා ඊර්ෂ්‍යා කාර කතා නිර්මාණය කරා සජිත් ප්‍රේමදාසත් සමග යන බලවේගයක් ඉදිරියට දැමූ කය ආපස්සට ගන්නෙ නැහැ ආණ්ඩුව පිළිගන්න ජමරේට තිබුණා
රටේ ඉදිරිපත් කරපු වැඩසටහන. මම හිතන්නේ දැන් රට වටේම රැස්වීම
ඉතාලම විතර
තරුණී මම තරුණ ආසලන පොරොත්තු වෙනවා පස්වෙනිදා නැතිවෙන ජයග්‍රහණයෙන් අපි පිටිනන ආණ්ඩුව මාර්තු මාසේ අප්‍රේ මාසේ තරුණ ආසලා කෙවු මුදල ආබහු තරුණ ආසලන අපි ලබා ගන්නවා जय प्रति तरुण शांति
තුමන්ලගේ සහයෝගය කුමකටද ලබා දෙන්නේ? ඒ වගේම අපේ රංජිත් පොලසිංහ මැතිතුමා හැමදාම මහත් එක්ක හිටියා. හක්මන් සංවිධායකතුමා වෘත්තියේ ගුරුවරේ ඒ වගේම ජනතාවාදී වැඩකාරයෙක්. එතුමා අපේ වෙනුවෙන් සැකකිරීම වාසියක් කළා දෙන්නේ. රංජිත් පොලසිංහ මැතිතුමාගේ ජයග්‍රහණය කවුරුන්සේද ලබා දුන්නේ. ඒ වගේම මසුන්දා මැතිණිය ඉස්ලාමීය ප්‍රජාව නියෝජනය කරමින් මුස්ලිම් ප්‍රජාව නියෝජනය කරමින් මේ නැතිවෙන කොට්ටාසෙන් ඉදිරිපත් වෙන මාතර විශ්වවිද්‍යාලය. එතුමියගේ එකතු වීමක් අපිට ලොකු හයියක්. එතුමියට තම උනන්සේලාගේ සහයෝගය ලබා දෙන්නේ. ඒ වගේම සැම්සන් සිල්වර් රජතුමා නීතිඥතුමා කමුරු පිටියේ ප්‍රධාන සංවිධායකතුමා එතුමා කැපකිරීම වාසියක් කළා. අද කමුරු පිටියේ වගකී මතට අරගෙන කිලින්ද පුහුණුකල් 30 ගොඩ කමුරු පිටිය යන කොට්ටාස තුරුලම නායකත්වය ලබා දෙමින් අපේ ගමන දැරැන්ත ශක්තිය ප්‍රබල කරගන්න. එතුමාට මුතුමන්ලාගේ සහයෝගය ලබා දෙන්න. ඒ වගේම නාත් ගමගේ මැතිතුමා මාතර දිස්ත්‍රික්කයේ පොඩි මිනිස්සු වෙනුවෙන් සාමාන්‍ය ජනතාව වෙනුවෙන් ඉදිරිපත් වෙලා රාමුවෙන් පිටකරලා අලුත් සමරේජයක් තුළ අලුත් දේශපාලනයක් කරන එතුමා අපිට ලොකු හයියක්. අපේ අපේක්ෂකයන් හැටියට ලොකු සේවාවක් කරන එතුමාට තමුන්නාන්සලාගේ උපරිම සහයෝගය ලබා දෙන්න. ඒ වගේම මතුතම් තරු ශේෂ්ත්‍රයේ නියෝජනය කරන රවි කුමාර් මැතිතුමා එතුමා මේ දිස්ත්‍රික්කයේ අසරණම දැනුම් ක්ලාසයක් නියෝජනය කරමින් කාගේ වස්තරක් පිළිගන්න මතුතම් කරු ජනතාව වෙනුවෙන් කැපකිරීමක් කරන්නට එතුමා ඉදිරිපත් වෙලා සිටිනවා. එතුමාට තමුන්නාන්සලාගේ උපරිම සහයෝගය ලබා දෙන්න. මනාපතුනායි දින අපේ ලයිස්තුවේ මුල කණ්ඩායමක් ඉන්නවා. ඒ වැඩ කටයුතු තමුන්නාන්සලාට කැමති පරිදි කරන්න අනිවාර්යයෙන්ම වැලිගමන පාර්ලිමේන්තු මන්ත්‍රීවරයා හැටියට වැලිගමන පාර්ලිමේන්තුවේ නියෝජනත්වයක් ලබා දෙමින් රෙහාන් ජය වික්‍රමනායකගේ ජයග්‍රහණය දහම් කරන්න අපේ කණ්ඩායමේ ජයග්‍රහණය දහම් කරන්න වැලිගම ජනතාවගේ ජය වේවා.
Apen apa telanga makene? Apen apa rakina kene? Apen apa telanga makene? Apen rata madina nakene? Apen ya.